සුබ දවසක් ඔයාලා සියලුම දෙනාට. අපි අද අලුත්ම වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයා නුවරඑළිය පැත්තේ ට්‍රැවල් කරන්න බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් බලන්නම ඕන වීඩියෝ එකක්. අපේ අද වීඩියෝ එක තමයි නුවරඑළිය ගිහිලා නවතින්න පුළුවන් මිල අඩුවටම තියෙන හොටෙල් පහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අංක 5 Grand Nauro Villa. Nuwara Eliya bus stand එකේ ඉඳලා හිල්ස් රෙස්ට් රෝඩ් එකේ මීටර් 700ක් යනකොට ඔයාට මෙතනට එන්න පුළුවන්. මෙතන නතර වෙන ඔයාට ලොකු පාකින් ඒරියා එකක්, ගාඩන් එකක් වගේම ලස්සන මවුන්ටන් විව් එකක් බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන ඉඳලා ලවර්ස් ලීප් දිය ඇල්ලට කිලෝමීටර් 3ක දුරකුත්, ග්‍රෙගරි පාක් එකට සහ ලේක් එකට කිලෝමීටර් 3.5කුත් තියෙනවා. ඉතින් මේ හොටෙල් එක ඔයා දෙන්නෙකුට බුක් කරනවා නම් එක නයිට් එකකට වෙන්නේ රුපියල් 4400යි. අංක 4 සිල්වමය බංග්ලෝ. නුවරඑළිය නගරයේ ඉඳලා උඩුපුස්සැල්ලාව පාරේ කිලෝමීටර් 3ක් විතර එනකොට ඔයාට මෙතනට එන්න පුළුවන්. ෆ්‍රී වයිෆයි, රෙස්ටෝරන්ට් එකක්, ගාඩන් එකක් වගේම ලස්සන මවුන්ටන් විව් එකකුත් ඔයාට මෙතනදි බලා ගන්න පුළුවන්. ග්‍රෙගරි පාක් එකට කිලෝමීටර් 4ක දුරකුත්, ලවර්ස් ලීප් දිය ඇල්ල බලන්න යනවා නම් කිලෝමීටර් 1.5කුත් තියෙනවා. ඉතින් මේ හොටෙල් එකේ දෙන්නෙකුටම වෙන්නේ එක නයිට් එකක් ගන්නවා නම් රුපියල් 4700යි. අංක 3 කැදැල්ල කොටේජ්. නුවරඑළිය නගරයේ ඉඳලා වැලිමඩ පැත්තට කිලෝමීටර් 3.5ක් එනකොට ඔයාට මෙතනට එන්න පුළුවන්. ෆ්‍රී වයිෆයි, ගාඩන් එකක් වගේම ලස්සන මවුන්ටන් විව් එකකුත් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඉඳලා ග්‍රෙගරි ලේක් එකට සහ පාක් එකට පයින්ම යන්න පුළුවන්. හග්ගල උද්භිද උද්‍යානය බලන්න යනවා නම් කිලෝමීටර් 6ක දුරක් තියෙනවා. ඉතින් මේ ප්ලේස් එක ගන්නවා නම් දෙන්නෙකුටම එක නයිට් එකකට වෙන්නේ රුපියල් 5600යි. අංක 2 හිමාවරි හිල්ස්. මේ ප්ලේස් එකට ඔයා නුවරඑළිය නගරයේ ඉඳලා එනවා නම් කළුකැලේ පාරේ කිලෝමීටර් 3ක් විතර තියෙනවා. ෆ්‍රී වයිෆයි, රෙස්ටෝරන්ට් එකක්, ටීවී එකක් සහ ලස්සන මවුන්ටන් විව් එකකුත් මේ ප්ලේස් එකේදී ඔයාට බලා ගන්න පුළුවන්. ග්‍රෙගරි ලේක් එකට කිලෝමීටර් 1 දුරකුත්, හග්ගල උද්භිද උද්‍යානයට කිලෝමීටර් 8කුත් තියෙනවා. ඉතින් මේ ප්ලේස් එක දෙන්නෙකුට ගන්නවා නම් එක නයිට් එකකට මුදල රුපියල් 5700යි. අංක 1 White City Villa. ඔයා මෙතනට නුවරඑළිය බස් ස්ටෑන්ඩ් එකේ ඉඳලා එනවා නම් කළුකැලේ පාරේ කිලෝමීටර් 3ක් විතර තියෙනවා. ෆ්‍රී වයිෆයි, ටීවී එකක්, රෙස්ටෝරන්ට් එකක් සහ ලස්සන ගාඩන් එකකුත් මෙතනදි බලා ගන්න පුළුවන්. ග්‍රෙගරි පාක් එකට කිලෝමීටර 1 දුරකුත්, හග්ගල උද්භිද උද්‍යානයට කිලෝමීටර 8ක දුරකුත් තියෙනවා. මේ ප්ලේස් එක ගන්නවා නම් එක නයිට් එකකට දෙන්නෙකුටම වෙන්නේ රුපියල් 5900යි. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාට නුවරඑළිය ගිහිල්ලා නවතින්න පුළුවන් මිල අඩුම හොටෙල් පහක් ගැන අපි අරගෙන ආවා. අපි මේ වීඩියෝ එකෙන් ගෙනාවේ මේ හොටෙල් ගැන ඉතාම කෙටි විස්තරයක්. මේ වගේ තියෙන සියලුම පහසුකම් සහිතව සම්පූර්ණ විස්තර ඔයාලට අවශ්‍ය නම් වීඩියෝ එකේ තියෙන දුරකථන අංක හරහා ගන්න පුළුවන්. එහෙනම් අදට මේ වීඩියෝ එක අපි අවසන් කරනවා. මේ වගේ ලංකාවේ තියෙන මිල අඩුම සහ හොඳම හොටෙල් ගැන දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට ඔබට බෙහෙවින්ම ස්තුතියි.